iBond කියලා පිළිගන්න all tech sinhala YouTube channel එකට. Hi friends. මේක greentel phone එකක්. keypad phone එක. මේක charge වෙන්නේ නැහැ. මම බැලුවා මේ charging port එක කැඩලා තියෙන ඕගොල්ලන්ට පේනවද දැන් හරියට පැහැදිලිව. අපි මේක ලේසියෙන් replace කරන්න කොහොමද කියලා බලමු. වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. බලලා ඉවරලා හොඳ නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. ඔයගොල්ලන්ගේ phones වල තියෙන ගැටලු සහ ප්‍රශ්න තිබ්බොත් comments කරන්න. සෙනසුරාදා ඉරිදා හැමදාම අවස 6න් පස්සේ වගේ මගේ phone එකත් on කරලා තියෙනවා දැන්. ඉතින් ඔයගොල්ලන් කියන ඕනම ප්‍රශ්නයක් කතා කරලා ඒකට හරි උත්තරයක් ගන්න පුළුවන්. කතා කරන්න අනිවාර්යයෙන් මම දන්න දේ මම කියලා දෙනවා. right මෙන්න බලන්න charging port එක මේ මෙන්න පොඩ්ඩක් එන clear එකට පේන්න. right අපි replace කරලා බලමු. okay friends අපි දැන් PCB holder එකට connect කරන්න කලින් මේ pin එකක් තියෙනවද මේ පේනවද මේ ගැලවිලා ඈ මේ okay friends අපි දැන් flux ටිකක් දාගමු. okay friends මේ charging port එක remove කරන්න මම තියලා තියෙන්නේ 400ට heat එක. එයාර එක මම 8ටම තියලා තියෙන්නේ full. ඊට flux එක add කරලා තියෙනවා අපි. අපි දැන් charging pin එකත් හොයාගමු එකට. මේ fix කරන්න පුළුවන් ගැටලුවක් නැහැ. ඉස්සෙල්ලා remove කරගමුකෝ. මේක යට keypad උඩින් තියලා මයිල pad එකේම ගලව ගත්තා නම් හොඳයි ඇත්තටම.
ඕකේ ෆ්‍රෙන්ඩ්ස් අපි මේ print port එක clean කරගන්න මේ මයිල පැඩේ පොඩ්ඩක් චුට්ටක් ගලවගමු. මොකද මේ ඒක මේ රස්නේට උණු වෙලා යයි ඒකයි. heat එක වැඩි මේ brush එක උණු වෙලා ගියා. Okay friends, දැන් අපි මේ පෝට් දෙකට print දෙකට set වෙන මෙන්න මේ කෑලි දෙක සුද්ධ කරගමු. right. දැන් මේ charging pin එක වගේ charging pin එකක් තෝරගන්නම් මම. තෝරගන්න විදියකට එන්න. okay friends. මෙන්න තියෙනවා ඒ වගේ charging port එකක්. අපි මේක set කරලා බලමු ඉස්සෙල්ලා. right ගානට set වෙනවා නේ. okay friends, මේ pin එක set වෙලා තියෙනවා ගහන්නට. right, අපි දැන් pin එකට පොඩි දෙයක් කරගන්න ඕනේ. මේක පොඩ්ඩක් මේ pin එක පොඩ්ඩක් මේ print එක clean කරගන්න ඕනේ චුට්ටක්. මොකද සමහර විට ওই path හරියට අපිට අලව ගන්න බැරි වෙයි clean කරේ නැත්නම් අතරම. ඔය ඇති. දැන් මේවට අපි ඊයන් ටිකක් තියාගමු. මේ paste එක මරු paste එක IC ගන්න මේ charging pin charging port හැම දෙයකටම මේකන් සුපිරි මේක. මේ බලන්න කොච්චර ලස්සනද මේ බලන්න මේ ඊයෙන් ටික හරියට ගානකට සෙට් වෙනවද කියලා නේ.
මේ බලන්න මේ එකකින් එකට ෂෝට් වෙන්නේ නැහැ. මේ බවුත් එක ක්ලීන් කරගන්න මේක යූස් කරන්න සෝල්ඩරින් පේස්ට් එක. මේ තියෙන්නේ සෝල්ඩරින් පේස්ට්. මේක නම් බවුත් මම ක්ලියර් කරගන්නේ. right. අපි දැන් පින් එක තියලා ග්‍රවුන්ඩ් ටික අලෝගමු. එතකොට අපිට ලේසි. එතකොට යහට මෙහාට යන්නේ නැහැ නේ පින් එක තේරෙනවද? Hello. හරි. right friends අපි දැන් මේ ග්‍රවුන්ඩ් එක අලව ගමු හරියට. right. දැන් අපි මේ පින් එක අපි දැන් ඉස්සෙල්ලා සුද්ධ කරේ හිටින්න. ඒකට පොඩි බවුඩ් ඩොට් එකක් දාගමු. ඊයෙන් ඩොට් එක. right. දැන් අපි පින් ටික, ඒ කියන්නේ පාත් තියෙන පින් ටික පරිස්සමින් අලවමු. අනිවාර්යෙන් කලවන්න කලින් BG ෆ්ලෙක්ස් එක චුට්ටක් දාගන්න වෙනවා. right friends. දැන් අපි මීට right අපි දැන් චෙක් කරලා බලමු. okay friends. අපි පින් එක චෙක් කරලා බලමු. මේ පෝට් දෙකටයි අපි ඊයෙන් තියෙන මේක ටිකක් right. okay friends. අපි දැන් බලමු ෆෝන් එක ෂෝට් එකක් මොකක් කර තියෙනවා කියලා.
සාමාන්‍යයෙන් charging pin එක බවුට් කරාම අනිවාර්යෙන් බලන්න ෂෝට් එකක් තියෙනවද නැද්ද කියලා. මේ ෂෝට් මොකුත් නැහැ. කොයි එකක්ද දන්න පවර් බටන් එක? 1 2 3 4 මෙන්න මේකනේ. බැටරි ෆුල් ලෝ වෙලාද දන්නේ නැහැ බලන්න. charge වෙනවනේ ඔන්න ඕනේ ෆෝන් එක. ඔය charge වෙනවා. ඒ කියන්නේ ෆෝන් එක ඔන් වෙන තරම් කරන්ට් එක නැද්ද කොයිද? බලමු. ඔන් වුණානේ. ඔන්න charge වෙනවා friends. Thank you for watching. මේ වීඩියෝ එකකින් සම්බන්ධ ගැටලුවක් තිබ්බොත් comments කරන්න. Right, okay. Thank you for watching. තා වීඩියෝ එක හම්බෙමු. Bye bye.